दैवे सरदम कियाने मे विशेषम वमे मंत्रीवर अत अपीट एक्सदादी पक्ष मंत्रीवर आगनवा मे आयोजन गण विदेश रटवल आयोजने ये विवृत आर्थिक कुहमद खराने अद वमे तलवे मंत्रीवर बसील मेतुम कथाकट मगे विरुद्ध अत्यकुमा गामसान मेतुम एक्सदादी पक्ष हेतुम काल क्रियाकला इवगे मपे यापा मेतुम कथाकट मगे विरुद्ध अत्यकने अब विरुद्धत्ते मे वमे बलवेग विदेश बलवेग वट विरुद्ध विदेश आयोजक विरुद्ध शुद्धांट विरुद्ध रटे समाजवादे गण कथाकर मंत्रीवर अद वधि बड़गे अपीट एक्सदाधिपक्ष अभी मंत्रीवर इंदगट आगरी संचार व्यापार दीवनकराने कोहमद विदेश आयोजक गेड़ने कोहमद अई आवश्यकराने विदेश सली रटट डोलवरी तम अदम कथाकरी दैंग मिथन उबतुमा की आकार गामिनी सेंटर आत्महत्या ज्ञान कऊद युतमाट को डॉलर युतमा हदपु मे समागम को डॉलर आदाय विदेश आदाय कबील नेता मे समागम आयोजना कविल नेता बिलियन नमय दशम दिखट तिब्बे तम महत्व मे अभी मे दूषण के लिए बिलियन नमय दशम दिखट मेकट वट्टमा क्लबुना है भाई बुरुकिया नैने में अब तुम उपकरण नै किला अब तुम उपकरण नै किला बिलियन नमय दशम दिखट अब तुम दंग दें अभी दंग दें अरे अब तुम कथा किया अब तुम दंग इधरी बात करा अब तुम दंग इधरी बात करा टेंडर कहते वाण बुलवाना मेरा टेंडर कहते वाण रक्षण संस्था विहाय दशम दिखट इलुआ बिलिया हतर दशम पागर मेक उन्न अब तुम बुरुकिया उन्न अब तुम हिटी ने मेक नमय दशम दिखट इलुआ मेक दुनने ये वस्ता वट्टम तिमुना अभी इधरी बात करा लुक विशाल प्रमाण की इधरी बात करा आयोजक गेन बुलवां केला अभी अब तुम लबल उन्न मेक बिलियन नमय दशम दिखट अब तुम गंड तक्से गंड मेकड़ तक्से गंड बुतमा बुलवाना मैं कीट विकुना बुलवा दिखा ने अब तुम विवृत तक्से बात कर अद इधरी बात करा बुल अद इधरी बात कर बुलवाना अद विवृत माकट मेक दाने बुलवाना अब तुम्हारा अभी दम मैंने कौद है अब तुम दें अब तुम की मैं व्यापारी की आयोजक अभी गाम से रद्द कोहेंद सभापति उन्हें कोहेंद में मुदा लबुने कोहेंद कोहेंद रट इन्न रटे अतिरेक लेखम धनाधिपत अतिर लेखम कोहेंद तुम मित अमेत्तुमा अबुत्तुमा दनगांड अबुत्तुमा वाक्य नमति वरस दनगांड मेवा विनिमित भावें सिद्ध वेंडोने मेवा तमंगे इन्न हेंचाई अंट तमंगे लेखम वरुंट तमंगे मानलट तमंगे अय्यर देनी ने नीति अति रटग विनिमित भाव इत करन अबुत्तुमा तेरुंगांड पत करन ने नंग समागम पत करन इदिरी पत करन ने हरियट ओबतुमाला कोले वाला गहन्ने अपिट कियन ओबतुमा अमेत्तुमा को इदिरी पत करन हरि कथा करन मट देन्न अवस्था ओबतुमा ओबतुमा अति कथा करन मगे अवस्था लबल देन ओबतुमा कथा करन मगे अदास दक्वंड ओबतुमा अदास दक्वन ओबतुमा वारी तमंगी नोना तमंगी पुता तमंगी सहोदर दालस मेवा गणुदेनु करनो मेके दे रटे तीन सदाचार मेके रटे तीन नीति न्याय मत्तुमा न्याय ओबतुमाला मे करना कार्य बारे वेरदी मे करन्नेपा ओबतुमाला करनो नंग गणुदेनु करन्न संवर्धे ओन्न आयोजने ओन्न संचारके ओन्न ए विधियट करन्न अपि एकाई कियन्ने मंत्रीवर वशेन अपि कियन्ने विनिविद भावेन तमंगे पौलट करन्नेपा तमंगे तमंगे हेंचायो दान्न मे गणुदेनु करन्न अपि पिलिगन्नो सभापतिमा अनिवार्यम नियोजक कथानायकतुमनी आयोजन तीयनों रटे संचारक एंडोनी अभी पिलिगन्नो अभी पिलिगन्नो बेसिल्लम तुमको संचार एनो अभी संचारक एनो बड़ो पिलिगन्नो हबे ओबतुमाला कियन आकारे मेतुमा ड्युअल पासपोर्ट गेन दान्नेत नै एमतुमा कथा करनो ड्युअल पासपोर्ट एक तीयन पुद्गले ड्युअल पासपोर्ट एक तीयन पुद्गले ए पिटराड पासपोर्ट एक एतुलट आवत संचारे काव किला वटेन्नी बेसिल्लम तुमाट ग्रीन कार्ड तिब्बा එතුමායන් අපි අහන්න ඕනේ එතුමා එනකොට ආවේ ඇමරිකාවේ પાස්පෝට් එකෙන්ද ලංකාවේ પાස්පෝට් එකෙන්ද කියලා ඇමරිකාවේ પાස්පෝට් එකෙන් ආව නම් සුද්දෙක් ආවක වැටෙන්නේ ඕක තමයි සාමාන්‍ය ක්‍රමය ඕක නවත්තන්න බෑ ඔබතුමාලට ඒක රටේ නීතිය ලෝකේ නීතිය ඩුවල් પાස්පෝට් එකක් තියෙනකොට ඒ රටේ પાස්පෝට් එකෙන් ආවෙත් ආවොත් වැටෙන්නේ කළු උනත් කට්ට කළු උනත් අපේ ස්වාමිනන්ද මහත්තයාගේ කළු උනත් වැටෙන්නේ සුද්දෙක් ආවගේ මේක තමයි රටේ නීතිය ඉතින් නියෝජක කතානායකතුමනි अभी कथा करें अभी रटे रटरे शुद्धा की अभी कियानी हिटिय प्रमाण लक्ष हतक्वे दिदास दिदास दिखे दिदास आवा मे वेनकोट लक्ष अट मारक नमयाक नमह मारक अवील विशेष बसील राजभाग अमत्मट की अमत्मी शुद्धा शुद्ध की अन्या अभी अभी विशेष अमत्मनी रविकर्ण अमत्मा की वो कथा वहरी
තරු හතරේ තරු පහේ හෝටල් වලට ඔබතුමා බැලුවොත් කොළඹ අපට හෝටල් සුද්දෝ ඉන්නවා තරු හතරේ තරු පහේ හෝටල් වල හැබැයි රට වටේට හෝටල් ගත්තොත් විශාල ප්‍රශ්නයක් තියෙනවා සංචාරක ව්‍යාපාරය සම්බන්ධයෙන් විශේෂයෙන් ඔබතුමාට ඔබතුමා දන්නවා ඇති මේ සංචාරක වෙන්නේ ඩොලර් 60 ඩොලර් 70 වගේ කාමර හොයාගෙන බොහෝ සංචාරක ප්‍රමාණයකින් ඒ සංචාරක ප්‍රමාණය එනවා ඒ ව්‍යාපාර කරන ඒ හෝටල් අයිති පොඩි හෝටල් කාමර 10ක් කාමර 12ක් අයිති උදවිය ලාභයක් ලබනවා අපි නෑ කියන්නේ අපි කුවක වෙන්නේ නෑ යම් කිසි දෙයක් සිදු වෙනව නම් සුද්ධ වෙනව නම් අපි නෑ කියන්නේ හැබැයි ඔබතුමාලා බලාපොරොත්තු වුණා මේ නිදාස් ලැබලා දුන්නාට පස්සේ ඔබතුමාලා බලාපොරොත්තු වුණ සංචාර ව්‍යාපාරයේ ඒ දිනුව ලැබලා නෑ ඔබතුමාට මම එදත් ඔබතුමාට කිව්වා ඒ ඒ ලැබලා ගන්න ඔබතුමාලා දැම්ම අවම මුදලක් දැම්මා ඩොලර් 300ක් 400ක් වෙනවා සමහර කාමර ඒකින් දැමතුමනි සංචාරක මේ රටට එන්නේ නැතුව මැලේසියාව තායිලන්තය වගේ රටවල් වලට යන්න පුරුදුනා විශාල ප්‍රමාණයක් ගිය අවුරුද්දේ ඔය නීතිය ගෙනාවට පස්සේ තමන්ගේ ඇනවුම් ලංකාවේදී බැනවුම් යොමු කරා තායිලන්තය සහ මැලේසියාවට අද ඔබතුමාලා හොඳට දැනුවත් වෙන්න අපි සුද්ධ වෙනනම් අපි අකමැති නෑ ඔබතුමාලා හෝටල් ගහන්න නම් ඒත් අපි අකමැති නෑ හැබැයි එමෙතුමනි අපි කියන්නේ ඔබතුමාලා තමයි කිව්වේ මේ සුද්ධොන්ට විකුණන්න එපා කියලා අපි එක්සත් ජාති පක්ෂ අපි කවදාවත් කිව්වේ නෑ මේ කාටවත් විකුණන්න එපා කියලා අපි කියන්නේ ඔබතුමාලා ආයෝජනයක් ලබනවා නම් විනිවිදභාවයෙන් යුතුව ඒ ආයෝජන ලබනවා නම් අවුරුදු 10ක ඔබතුමාලා අවුරුදු 5ක ඒ බදු සහන් ලබලා දෙනවා නම් ඒක අවුරුදු 10 දක්වා දික් කරන අපේ විරුද්ධත්වයක් නෑ හැබැයි එමෙතුමනි නියෝජ කතානායකත් අපේ විරුද්ධත්වයේ තියෙන්නේ අවුරුදු 10ක් ලැබලා දෙන ඔබතුමා මට පර්චේස් 50ක් ලැබලා දෙන්න ආණ්ඩුවේ මට පර්චේස් 50ක් ලැබලා දීලා ඔය තීරු බදු සියලු ආයෝජනය කරන්න පුළුවන් ක්‍රමවේපායි මට අඳුන්ලා දෙන්න මම සංචාර ව්‍යාපාරය කරන්න හෝටලයක් ගහන්න අපිට ලංකාවේ පුද්ගලයන්ට දැන් ලංකාවේ පුද්ගලයන්ට ඕක අඳුන්ලා දෙන්න ලංකා ව්‍යාපාරිකට ඕක අපිට දෙන්න අවස්ථාව දෙන්න පුළුවන් නම් පර්චේස් 50ක් පර්චේස් 30ක් දෙන්න අපිත් කාමර 10ක් ගා ගන්න හැබැයි ඔබතුමාලා කොහෙවත් ඉන්නේ සුද්ධොන්ට මේ ඔබතුමාලා දැන් සුද්ධෝ නෙවෙයි කියනවා චීනෙත් ඉන්නේ කහපාට උනාට උණු සුද්ධෝ ඉන්දියාවේ කළු පාටට හුණු සුද්දෝ දැන් ඔබතුමාලා සුද්දොන්ට දෙන්නේ නැහැ කියලා කාපාට චීන්නු උන්ටයි කළු පාට ඉන්දියානු උන්ටයි දෙනවා එහෙම නෙවෙයි ඔබතුමනි අපි කියන්නේ විශේෂයෙන්ම ඔබතුමාලට අපි කියන්නේ සාධාරණව සාධාරණ නැහැ ඔබතුමාගේ අවස්ථාවේ ඔබතුමා ගොඩක් ගන්නවා තප්පර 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 ඔව් මම ඔබතුමා තුන්දෙනෙක් ඉන්නවා පළවෙනි එක ඔබතුමා කිව්වා මේ ඉදමට දෙන වන්දිය පිළිබඳව නෑ නෑ ඔබතුමා දීර්ඝ බෑ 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 ඉතර දෙන්න බෑ ඔබතුමා දීර්ඝ නෑ නෑ ඔබතුමා ඒක උත්තර දෙන්න නෑ නෑ උත්තර දෙන්න ඔබතුමා වාරේ දැන් මගේ වෙලාව නගන්නේ ඔබතුමා මට වෙලාව දෙනවා මම නෑ ඉතින් මගේ ඔබතුමා ඔබතුමාගේ වෙලාවෙන් මට දෙන විනාඩි දෙකක් කියලා දැන් අපි මගෙන් දෙකක් ගන්න හා මගෙන් දෙකක් ගන්න හරි නියොත කතා නේතුවා පළවෙනි එක නියොත කතා නේතුවනි හරි නියොත කතා නේතුවනි පොඩ හරි හරි නින්ද ගිහිල්ලා නියොත කතා නේ විනාඩි දෙකක් මට දුන්න ඔබතුමාගේ වෙලාවෙන් පළවෙනි එක ඔබතුමා විනාඩි දෙකක් මට දුන්නා මේක මේ 2 minutes from him game මේ සම්මත කරපු පනතක් මගින් හරි පවරාගත්ත දේපලක් ඒකෙදි පැහැදිලිව තියෙනවා රජයේ තක්සේරු කරන මුදල තමයි රජයට පැවරෙන්නේ එතකොට මේක එක එක්කෙනාට ඔෆර් දෙන්න බෑ රජයේ තක්සේරු කරුව කිව්වා මෙච්චරයි මුදල මේකේ වටිනාකම ඒ මුදල අපි රජය විසින් තැන්පත් කරන්න ඕන වෙනම ගිනුමක ඒ අනුව කාගේවත් රජයේ ඉඩමක් ගන්න වගේ මේකත් රජයට පවරා ගන්න ඕනම දේපලක රජයේ තක්සේරු කරගේ මුදල ඉතරයි ගෙවන්න පුළුවන් ඊට වැඩිය සතයක්වත් ගෙවන්න බෑ ඒ අනුව මේක රජයේ තක්සේරු කරගේ මිල තමයි රජයේ විසින් ඒ අයට තැන්පත් කරලා තියෙන්නේ පළවෙනි උත්තරේ ඒක හන්දක් කවුරුවක් අම් මේ ඔෆර් දුන්නයි කියලා ඒකට කියන්න බෑ දෙවනි කාරණේ ඔබතුමා කිව්වා මේක පිටරට සුද්ධොන්ට දෙන්න එපායි මේක සම්පූර්ණයෙන්ම ශ්‍රී ලංකාවේ ජනතාව සතු සමාගම් තුනකින් ආයෝජනය කරලා ගත්ත එකක් මේක තමයි පළවෙනි වතාවට මේ මෑත කාලයේදී විශාලතම ආයෝජනය ඒක කෙරවල පිටිය ආයෝජනය කරා වගේ කෙරවල බිල විදුලි බලාගාරයත් මේ වගේ ආයෝජනයක් ඒකත් පුද්ගලික සමාගමක් නොදී අපි ජනතාවගේ ආයෝජන ඒ සමාගම් දෙකක් පුද්ගලීකරණය කරලා තිබිච්ච දෙකක් ෂෙල් සමාගම තිබිච්ච එක මේ සෙල් සමාගමට අයිති වෙලා ගෑස් හරි හරි ඒ සමාගම ඉන්ෂුරන්ස් එක හැරිදාවද්දන්ට අයිති වෙලා තිබිච්ච දෙක හරි ඒ වගේම කම්කරු ජනතාවගේ සල්ලි එතකොට මේ ආයෝජනය 2 minutes එතකොට ගරු පරිතුමනි ඉලන්ට විලන්ට කියන
ඒ ආයතන තුන වෙනුවෙන් තමයි මේ අධ්‍යක්ෂ මණ්ඩලය නම් කරන්නේ. බොහොම ස්තුතියි බොහොම ස්තුතියි ඇමතුමනි. හරි. වැරදි. හරි. කවුරු හරි කියපු වැරදි කරු. හරි. ආගෙන ඉන්න. බොහොම ස්තුතියි ඇමතුමනි. බොහොම ස්තුතියි. අපි අපේ අපේ සදාචාරය ඇතුන ආගෙන ඉන්න නෙමෙයි ආගෙන ඉන්න තර නෙමෙයි ආලෝ. අපි දුන්න ඇමතුමාට කතා කරන්න විනාඩි දෙකක් හොඳට ආගෙන හිටියා. එතුමාට උත්තර දෙන්නත් අපි සූදානම්. ඔබතුමා සඳහන් කර ආකාරයට රජයේ සක්සේරුවක් දෙන්න පුළුවන් රජයේ ඉඩමකට ඇමතුමනි. මේක නෙමෙයි ප්‍රශ්නේ මෙතන. මේ ආයතනය ආයත්ත තිබුණේ ඔබතුමාලා කියන ආකාරයට গোল্ডන් කී සම්බන්ධයෙන් විශාල මුදල් ප්‍රමාණයක් අපේ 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 මගේ තාත්තා විශාල මේ විශේෂයෙන් විශේෂ විශ්‍රාම හරි හරි මට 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 ඔබතුමා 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 හරි හරි ඔබතුමා උත්තර මම මගේ හරි මට පැහැදිලි දැන් මට දෙන්න දැන් ඔබතුමා දැන් මට කතා දෙන්න නැහැ ඔබතුමා මට අවස්ථාව දෙන්න ඔබතුමාට අවස්ථාව දුන්නා දැන් ඔබතුමා අවස්ථාව දුන්නා නේද දැන් මට පහදලා කරන්න දෙන්න මේක තියෙන්නේ ප්‍රශ්නේ ඇමතුමනි ඔබතුමාලා රජයේ තක්සේරුව ගන්න එක නෙමෙයි රජයේ තක්සේරුව අරන් ඔබතුමාට බලන රජයේ ඉඩමකට ඒ ආකාරයෙන් ක්‍රියාත්මක වෙන්න මේක පෞද්ගලික ඉඩමක් මේක නෑ ඊට පස්සේ රජයට පවරා ගත්තේ නෑ නෑ මේක ඔබතුමාලා පෞද්ගලික ආයෝජකයකින් එම් පවරා ගත්තේ මේ කලින් හරි අහගෙන ඉන්න ඔබතුමා පෞද්ගලික ආයෝජකයාට දෙන්න නම් කලින් දුන්න අවස්ථාවේ ඔබතුමාලට වැඩිම ලන්සුව ලබා ගන්න මොකද මේකේ මුදල ලැබෙන්න ඕනේ අනිවාර්යෙන් නෑ ඔබ ඔබතු එහෙම කර ඒක මයිනර් එකක් ෆෝක්ස් සෙකන්ඩ් එකක් ආණ්ඩුවට පවරා ගත්ත එක නෙමෙයි නෑ මූලික සිද්ධාන්තය අපි දන්නවා ඔබ හරි හරි ඔබ හරි ඔබතුමා ලෝක බාර දෙන්න විවෘත ලන්සුවක් එදවන්න විවෘත ලන්සුවක් එදවන්න කී දෙනෙක් අපි ගන්න කැමති අපි ගන්න කැමති ඔබතුමා කොහොමද එහෙනම් කාටද දෙන්නේ ඔබතුමාලා එහෙනම් කොහොමද තව ආයතන තුනකට දෙන්නේ මේක පෞද්ගලික ආයතනයක් මේක එහෙනම් මේ කාගේ ආයතනයක්ද කොහෙ රජ ආයතනයක් වෙන්නේ කොහොමද මේ කම්පැනිය මේ කම්පැනිය රජ ආයතනයක් වෙන්නේ මේක රජ ආයතනයක් නෙමෙයි මේක ඔබතුමාලා ඔන්න ඕකනේ නැට්ට පටල ගන්නවා කියලා කියන්නේ මේක පෞද්ගලික ආයතනයක් කොහෙද රජ ආයතනයක් වෙන්නේ රජ ආයතනයකට ඔබතුමාලා විකුණන්න ඕනේ නැහැ රජ ආයතනයකට විකුණන්නේ රජේ මේ කොහෙද මේ මුදල් ලැබෙන්නේ ඩොලර් මිලියන 150 කොහෙද රජේට ඩොලර් මිලියන 150 රජේට කොහෙන්ද ඔබතුමාලා දැන් ඇමතුමා කිව්වා ඩොලර් මිලියන 150 ආයෝජනය කරනවා කියලා කොහෙන්ද රජේට මේ මුදල් කොහෙන්ද රජේ ආයතනයට මේ ඩොලර් 150 විදේශ විනිමය විදේශ විනිමය විදේශ විනිමය කොහෙන්ද රජය හැදෙන්නේ රුපියල් වලින් ගණන් කරන්න ඕනේ ඔබතුමාලා මේ ගේන්නේ ඔබතුමාලා මේ ගේන්නේ කළු සල්ලි අපිට බෝලේ වහන්න එන්න එපා අපිට කොලේ වහන්න එන්න බෑ මෙතුමා මේ ගේන්නේ කාගේවත් කළු සල්ලි අපිට නිකන් බෝල බහන්න පස්සන්න දෙනවා අපි දන්නවා ඔබතුමාලා කියන මේක රජය කියලා කියනවා මේක ඩොලර් මිලියන 150ක් යනවා කියලා කියනවා පිටරට කළු සල්ලි මෙතුමා පිටරට කළු සල්ලි අද බලන්න ඔබතුමාලා ඔබතුමා දැන් ආයතන ඇමති වෙලා ඉන්නවනේ ඔබතුමා බලන්න රැකියා සම්බන්ධයෙන් ඔබතුමා දැන් මේ කයිවාරු කාලේ ඉදිරි අනාගත අපි බලාපොරොත්තු ඔබතුමා වැඩ කාර්යයක ඔබතුමා එක්සත් ජාතිපක්ෂ ඉඳලා ගිය ඇමතිවරේ දැන් බලන්න ඇමතුමා විශේෂයෙන්ම ආයතන මන් එම්ප්ලොයිමන්ට් ඔපචුනිටීස් ක්‍රෙඩිටඩ් BOI එක සම්බන්ධයෙන් මට ලැබිලා තියෙනවා 2012 ඇමතුමනි විශේෂයෙන්ම රැකියා 2000 ඉඳලා ඔබතුමාලා දැන් මේ කාර්යභාරය ඔබතුමාලා කරන මෙතුමා කියන ආකාරයේ මේ පනතෙන් විශාල BOI ආයෝජන මණ්ඩලයට විශාල රැකියා ප්‍රමාණයක් ලැබෙනවා නම් මේ කියන ආකාරයේ රැකියා ලක්ෂයක් රැකියා 150000 රටේ ඇති වෙනවා නම් දැන් ව්‍යාපාර ගානක් ඔබතුමාලා අඳුල දුන්නනේ මේකේ සිදුවෙන්නේ අපි කියන්නේ ඇමතුමනි මේකෙන් සිදුවෙන්නේ පිටරට තියෙන කළු සල්ලි තියෙන පුද්ගලයෝ මේ රටට ගෙනලා ඔබතුමාලා අවුරුදු 99ක් දැන් අපි නිදාස ලබා ගත්ත අවුරුදු කීයද ගියේ අවුරුදු ගානක් ගිහිලා තියෙනවා අපිට මතකද නිදාස ලැබලා දුන්න දිනය ඔබතුමාලා පියාට මතකද ඒක අවුරුදු ගානක් අවුරුදු 60 ගානක් ගිහිලා තාමත් අපිට මතක නැහැ විශාල කාලයක් අවුරුදු 99කට බද්ද වෙනවා කියලා කියන්නේ ඇමතුමනි මේක සින්නක් කර දුන්නා වගේ මේක අපිට මතක් තියෙන්නේ නැහැ අවුරුදු 100ක් යනකොට මොන සුද්ධ මේක ගත්තද කියලා අපිට මතක් තියෙන්නේ නැති වෙයි ඔබතුමාලගේ එහෙම තමයි කියන්නේ කොහමද දැන් ඔබතුමාලා කියන්නේ සුද්ධොන්ට දෙන්න එපා කියන්නේ අඩුවෙන් ඇයි අවුරුදු 30 තමයි දෙන්නකෝ ඇයි ඔබතුමාලා කියන්නේ සුද්ධොන්ට ඔබතුමාලගේ ආණ්ඩුව කියන්නේ සුද්ධොන්ට දෙන්න එපා කියලා දෙන්න කවුද කියන්නේ ධනාධිපතිතුමා කියලා සුද්ධොන්ට දෙන්නේ නැහැ කියලා ඇමතිතුමාලා කියලා සුද්ධොන්ට දෙන්නේ නැහැ කියලා ඉඩම් ඇමතිතුමා කියලා සුද්ධොන්ට දෙන්නේ නැහැ කියලා කාටද මේ දෙන්නේ උඩ මේ ඔක්කොම දෙන්නේ සුද්ධන්ට සුද්ධන්ට දෙන්නේ ටාටා ආයතනයට ඔබතුමාලා ටාටා ආයතනයට දෙනවා අක්කර 7ක් ටාටා ආයතනයට දෙනවා සින්න අක්කර අයිතියත් එක්ක ඒ ටාටා ආයතනයට අයිතිය තියෙනවා සින්න අක්කර විකුණන්න මිලියන 120යි නෑ කියන්න එපා ඔබතුමා මම දන්නවා මගේ ළඟ තියෙනවා මේ ගිවිසුම මිලියන 120යි කොන්ඩොමිනියම් ඔබතුමාට ලැබෙන ටාටා ආයතන අක්කර 7ක් ඒ ගිවිසුම 90 ගිවිසුම 90 ගිවිසුම 90 ටාටා ආයතන 2003 එක නෙමෙයි මං කතා කරන්නේ මේ හෙට අනිද දෙන්නේ නැහැ නේද මේ හෙට අනිද දෙන්නේ කොම්බන්නේ වීදියේ එක
बाधा लोटस तव කියලා මේක දුන්නේ බද්දට හරි 99 අවුරුද්දකට හරි ඉතින් ඒක දන්නවා තුනේ ඔබ ඒක අපි පවර ගන්න ඒක නෙවෙයි කියන්නේ ඒක නෙවෙයි කියන්නේ ඒක නෙවෙයි කියන්නේ මම ඔයා කෑගේ වට ඒක නෙවෙයි කියන්නේ මම කියන්නේ වෙන එකක් මම කියන්නේ කොම්පැනි වීදියේ ටාටා ගැන කතා කරන්නේ කොහෙද යන්නේ මල්ලේපොල් මේ ගැන නෙවෙයි කතා කරේ මේ ගැන නෙවෙයි කතා කරේ මම කිව්වේ ඔබතුමාට කොම්පැනි වීදියේ ටාටා ඇතුන කොම්පැනි වීදියේ ඉඳන් මං කිව්වේ අක්කරාත මේ මොනවද ඔබතුමා කතා කරන්නේ කොහොමද මේ පන්දා ගන්න දින්නවෝ කතා කරේ සභාපතිතුම නෑ කතා නෑ කතුමනි අපි කතා කරේ කොම්පැනි වීදියේ අක්කරහතක් කොම්පැනි වීදියේ අක්කරහතක් පවර ගන්න ආකාරය ගැන අපි කතා කරේ මෙතුමා කතා කරන දේ ගැන නෙවෙයි කතා කරේ අපි දන්නවා ලලිත් කොතලාල මහත්තයාට දුන්නා ඒ කොතලාල මහත්තයාට දුන්න විතරක් නෙවෙයි අහිංසක ජනතාවගේ දුප්පත් ජනතාවෙන් ඉන්න මන්ත්‍රීවරු සොරා කෑවා ගෙවන්න තිබ්බා අනිවාර්යෙන් මේ මුදල හැබැයි ගෝල්ඩන් කී එක්කෙනෙක්ට ගෙවන්න දුන්නේ නැමේ මුදල. ඔබලා තුමාලා විකුණනා නම් ඒ සල්ලි ටික ලබලා දෙන්න ගෝල්ඩන් කී තැපපත් කරවන්න. ලබලා දුන්නද? කොයි ලබලා දුන්නා? ඒකෙට දීලා නැහැ. ඒකෙට දීලා නැහැ. දුන්න සල්ලි හොයා ගන්නත් නැහැ. පළවෙනි තලකුත් නැහැ. හැමතුමලේ යෝජකතා කාටවත් දීලා නැහැ. අද වෙනකොට කාටවත් දීලා නැහැ. අනිවාර්යෙන් මේ ප්‍රමාණය මිලියන 9.2 කට දුන්නා නම් ලන්සෝ තිබ්බ වෙලාවේ සභාපතිතුමනි සියලු ගෝල්ඩන් කී තැන්පත් කරුවන්ගේ ප්‍රශ්න විසඳන්න තිබ්බා. ඒ විතරක් ලන්ඩන් ලලිත් කොතලාල මහත්තයා ලන්ඩන් ඉන්නේ. එතුමාට කොහෙද යන්නද? ලලිත් කොතලාල මහත්තයාත් එංගලන්තේ නෝනාත් එංගලන්තේ. ඒකට දීලා නැහැ සල්ලි දීලත් නැහැ දුන් තැනක් නැහැ. ඔබතුමාලා ඉදිරිපත් කරන්න. ඔබතුමා කතා ඉදිරිපත් කරන්න මෙන්න මේ ප්‍රමාණය දුන්නා කියලා ගෝල්ඩන් කී තැන්පත් කරොන්. දුන්නද? ඒ දෙන්න ඔබතුමා උත්තර දෙනවනම්. උත්තර දෙන්න ඔබතුමා උත්තර දෙන්න. එහෙම දෙන්න බෑ. හැබැයි හැබැයි විශේෂයෙන්ම නියෝජ කතානායකතුමනි අපි ඉදිරිපත් කරනවා එක්සත් ජාතිපක්ෂ කාලේ අවුරුදු දෙකකට අපි ආණ්ඩුව ගත 9.5 ආණ්ඩුව. ඒ අවස්ථාවේදී එමතුමනි විශේෂයෙන් බලන්න 2014,546යි රැකියා බියෝ යාතනෙට එමතුම ඔබතුමාට මම කියන්නේ අප එමතුමා දක්ෂයේ ඉදිරි අනාගතේ මොනවාරි කරයි 2001 13,254යි 2002 28,165යි රැකියා බියෝ යාතනේ එමතුමනි. ඒ වගේම 2002 පහ වෙනකොට ඒක 7,780ට බහිනවා. ඒ ඇඟලුම් හරි යටකල් සංගරි කමන්න ඔබතුමා උත්තර දෙන්නකෝ ඔබතුමා උත්තර දෙන්න ඇඟලුම් විතරක් නෙමෙයි ඔබතුමා ඔබතුමා මේ ඉන්න ඔබතුමා ඉන්නකොට විශේෂයෙන්ම ඇඟලුම් වැහිලා ඇඟලුම් වැහිලා 100 ගානක් වැහිලා කර්මාන්ත බලන්න ඒ මේ ඇඟලුම් කර්මාන්තේ පටන් ගන්න ඇඟලුම් කර්මාන්ත විතරක් නෙමෙයි සභාපතිතුමනි විශේෂයෙන්ම ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයේ ශ්‍රී ලංකා මහ බැංකු වාර්තා අනුව ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩල ආයෝජන සේවා නියුක්තිය විවසාන ගණන 1995 දක්වා 78 ඉඳලා එමෙතුම ඔබතුමා හිටි ආණ්ඩුවේ බලා ගන්න මේක ඔබතුමාලා කරපු කාර්යභාරය විශේෂයෙන්ම අනුමිත ආයෝජන ව්‍යවසායන් ගණන 1953යි ගිවිසගත ආයෝජන 1277යි දැනට ඇති කර ආයෝජන 710යි විදේශ ආයෝජන 1,05,22,037යි සමස්ත ආයෝජන 6,32,788 ඒ විතරක් නෙමෙයි කම්මල් 200 වැඩසටහන යටතේ ව්‍යාපෘති ඇතුළු වාණිජ බේ නිෂ්පාදන නියලුණු ව්‍යාපෘති 767ක් විය මේවයි ව්‍යවසායන් 92ක්ද කටනායක අපනයන සැකසුම් කලාපය තුළ 45 බියගම අපනයන සැලසුම් කලාපය තුළද 11 කොග්ගල අපනයන සැකසුම් කලාප 619 මෙම කලාපයෙන් පිටද දක්වා ඇතද රුපියල් 108,385කට ආසන්න විදේශ ආයෝජන ප්‍රමාණයක් එදවීමෙන් දකුණු කොරියාව ශ්‍රී ලංකාව විශාල ආයෝජකවට පත්ව ඇත කොරියාව නායක රෙදි පිළ නිෂ්පාදනය පාවාන් සැහැලුම් ඇඟලුම් බාණ්ඩ පිඟන් බාණ්ඩ රබර් නිෂ්පාදන කාර්යාල සහ නිවාස සංකීර්ණ ඉදිකර වැනි ව්‍යාපෘති අංශවල යොමු වී ඇත රුපියල් 10,06,880ක් විදේශ ආයතන ප්‍රමාණයක් සිංගප්පූරුව දෙවැනි විශාල ආයෝජනය වූ අතර රුපියල් 10,06,632ක් යොදවමින් ජපානයේ රුපියල් 10,03,578ක් යොදවමින් විශාල ආයෝජන ව්‍යාපාරයක් මේ රටේ පටන් ගන්නා ලදී. ඒ විතරක් නෙමෙයි අමෙතුමනි ඉහළ ව්‍යවසාය සංඛ්‍යාව 185ක් වූ දායක අතර කොරියාව ආයෝජන ව්‍යවසාය 76%ක් සහ හොංකොං ආයෝජන 50%ක් දායක වී ඇත. ඒ පමණක් නෙමෙයි අමෙතුමනි මේ එක්සත් ජාතිපක්ෂ කාර්යබල ආයෝජන අපි ඇති කරේ මෙහෙමයි රට සංවර්ධනය කරේ මෙහෙමයි විශේෂ විද්‍යා සංස්ථා 60 ආරම්භයේ සිටම ආයෝජන මණ්ඩලයේ අපනයන් ක්‍රමික වර්ධනයක් වූ අතර 1996 වන විට එය මුළු කාර්මික නිෂ්පාදන අපනයන්ගෙන් 80% දායක වූ අතර මුළු අපනයන්යන්ගෙන් 60%කට දායක විය.
ඒ පවණක් විතරක් නෙමෙයි නියෝජ්‍ය කතානායක තුමනි එක්සත් ජාතිපක්ෂ කාලය තුල කටුනායක පවණක් ව්‍යාපාරික ආයතන සංඛ්‍යාව 92යි බියගම 45යි කොග්ගල 11යි එකතුව 148යි මේ වගේ ආයෝජන මණ්ඩලය භාවිතා කරලා එමෙතුමනි ඔබතුමාට කාර්යභාරයක් තියෙනවා ආයෝජන මණ්ඩලයේ මුවාවෙන් සුද්ධොන්ට මේ ඉඩම් ටික විකුණලා 99කට විකුණලා රටේ තියෙන වැදගත්ම රටේ තියෙන වටිනාකමින් වැදගත්ම ඉඩම් ටික 99 අවුරුද්දකට කියන්නේ නිකම්ම දුන්නා කියන එකයි සභාපතිතුමනි අවුරුදු 25කට මේ දෙන සූරා කෑම සභාපතිතුමනි නියෝජක කතානායකතුමනි මේ රට අපි උල්ලන්නේ නැති අනාගතය අනිවාර්යෙන් මේ කරන විනාශය තමන්ගේ හිතවතුන්ට තමන්ගේ සහෝදරයන්ට තමන්ගේ මල්ලාට තමන්ගේ ලේකම්කට විකුණලා මේ කරන හොරකමට ඔබතුමාලා අනිවාර්යෙන් ඉදිරි අනාගතේ වක් යන්න ඕනේ කියන එකයි මගේ වචන සභාව සංකර බොහොම ස්තුතියි ගරු ශාන්ත බණ්ඩාර මහතා ගරු බැසිල් රාජපක්ෂ මහත්මිය එක දවලක් මේ පාර්ලිමේන්තුවට හෝ ජනතාවට පෙන්දලා දෙන දීපු සාන එක සානයක් තියනවාද අපි හැම ආයෝජනයක් නෑ මට කතා කරන්න පුළුවන් නෑ